ආයිබෝවන් වානුවලට ආදරය කරන ඔයාලා හැමදෙනෙක්ම අද තියුත් එකේ ගරාජ් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ 2025 වසරේදීවත් ලංකාවට පැසෙන්ජර් කාස් එහෙමත් නැත්නම් ඕගොල්ලොන්ට පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ වාහන ආනයනය කළ යුත්තේ ඇයි කියන මාතෘකාව ගැන කතා කරන්න. ඉතින් ඇත්තටම 2020 අවුරුද්දේදී කොවිඩ් එනවත් එක්කම ඇතිවිච්ච ඩොලර් සංචිත අර්බුදයත් එක්ක ලංකාවට වාහන ආනයනය කරන එක සම්පූර්ණයෙන්ම නතර කරා. මේ ආනයන සීමාවන් පැනවට පස්සේ කාලෙන් කාලට වාහන ආනයනය කරනවා කියලා නිවුස් ආවා, ආරංචි ආවා. ඒ වගේම ඇත්තටම ලංකාවට ආපු වාහනත් තියෙනවා. ඉතින් වාහන කියන්නේ ලොකු කුලකයක්. එතකොට මේ කුලක ඇතුලේ බයිසිකල්, ත්‍රීවිල්, එතනින් එහාට ගියාම කාස්, වෑන්, SUV, පිකප් ට්‍රක්ස් මේ වගේ විශාල ප්‍රමාණයක මේ වාහන කියන වචනේ එහෙමත් නැත්නම් මේ කුලකේ ගැබ් වෙලා තියෙනවා. ඉතින් එතකොට අපිත් වාහන ලංකාවට ආනයනය කරනවා කියලා ඕගොල්ලොන්ට ප්‍රවෘත්ති අරන් ආව මතක ඇති. ඉතින් ඒ කිව්වා වගේම සමහර කැටගරිවල වාහන ආවා. විශේෂයෙන්ම මේ වෙනකොට ඉලෙක්ට්‍රික් යතුරු පැදි බොහෝ ප්‍රමාණයක් ලංකාවේ මාකට් එකේ තියෙනවා. ඕගොල්ලෝ ලංකාවට අලුතෙන් ආපු ඉලෙක්ට්‍රික් වාහන ගැන විශේෂයෙන්ම යතුරු පැදි ගැන දන්නේ නැත්නම් අපේ යූත් ගිරී YouTube channel එකේ ලංකාවට අලුතෙන් ආපු හැම ඉලෙක්ට්‍රික් ස්කූට් එකක් ගැන වගේ රිවියුස් තියෙනවා, ගිහින් බලන්න. ඒ වගේම ඉලෙක්ට්‍රික් කාසුත් SUVsුත් ලංකාවට ආවා. ඒ වාහන ගැනත් වීඩියෝස් අපේ චැනල් එකේ තියෙනවා. හැබැයි මේ ඉලෙක්ට්‍රික් කියන කාණ්ඩෙන් ඔබට ගිහිල්ලා ලංකාවේ ගොඩක් අය බලාපොරොත්තු වෙනවා affordable price එකට තමන්ගේ අතේ තියෙන මුදලට ගන්න පුළුවන් ෆැමිලි සෙඩාන් කා එකක් හරි හැෂ්බැක් කා එකක් හරි ගන්න. අර පහුගිය කාලේ පුංචි කාර් හීනයක් තිබ්බනේ. ඔන්න ඔය පුංචි කාර් හීන හැබෑ කරගන්න බැලුව ලංකාවේ ගොඩක් කට්ටිය හිර වෙලා ඉන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවට මේ පුංචි කාර් ගෙන්නනේ කොච්චර වැදගත්ද කියන කාරණය ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් තවත් පුංචි දෙයක් මතක් කරන්න කැමතියි. ලක්ෂයකට අධික සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් එකතු වෙලා ඉන්න යූත් එකේ ගරාජ් එකට ඔයා තාමත් එකතු වෙලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කෙනෙක් විදියට දැම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මොකද මේ වාහන මාකට් එක ගැන ආර්ථික විද්‍යාත්මකව විශ්ලේෂණත් එක්ක ඕගොල්ලන්ට විස්තර අරන්ගෙන යූත් කරේජ් අපි විතරයි. ඒ වගේම යූත් කරේජ් අපේ කන්සල්ටන්ට් සර්විස් එක ගැනත් ඕගොල්ලන්ට මේ අවස්ථාවේදී මතක් කරන්න කැමතියි. ඉතින් පහුගිය කාලේ අපිත් එක්ක ගොඩක් අය එකතු වුණා තමන්ගේ වාහන හීනය හැබෑ කරගන්න. ඒගොල්ලන්ට අවශ්‍ය කරන වාහන බ්‍රෑන්ඩ්ස් වගේම ඒගොල්ලන්ට වාහනයක් මිලදී ගැනීමේදී හොඳ වාහනයක් තෝරගන්න අපේ ටීම් එකෙන් අපි උදව් කරලා තියෙනවා. ඉතින් පල්ලෙ අපේ කන්ටැක්ට් නම්බර්ස් තියෙනවා, වට්ස්ඇප් එකෙන් මැසේජ් එකක් දාන්න ඔයාලට මුදල් ගෙවලා අපේ සේවාව මිලදී ගන්න පුළුවන්. අංක එක, ඇයි ලංකාවට අලුත් වාහන ගෙන්න එක වැදගත් වෙන්නේ? ඕගොල්ලෝ හැමෝම මේ හේතුව නම් දන්නවා. වාහනවල මිල ගණන් අහස උසට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 150ට තිබිච්ච වාහන 150 විතර වෙලා, ඒ කියන්නේ 100ට 200කින් 300කින් විතර සමහරක් වාහනවල මිල ගණන් වැඩි වෙලා. මේකේ ඉඳ ලංකාවට අලුත් වාහන ගෙන්නන එක ගොඩක් වැදගත් වෙනවා. මේ අහස උසට ගිහින් තියෙන වාහන මිල ටිකක් පල්ලෙහාට එන්න. එතනින් එහාට ගියාම තවත් ගොඩක් වැදගත් දෙයක් තියෙනවා. අංක දෙක, වාහන වයස්ගත වීම, එහෙමත් නැත්නම් ඒ වගේ ටෙක්නොලොජික පරණ වීම. මේ වාහන වයස්ගත වීම කියන කාරණය ගැන මම ඔයාලත් එක්ක ඉතාමත්ම ඉක්මනින් කතා කරන්න. මම සමහරක් රිවියුස් වලදී කියනවා මේ වාහනේ ලේන් කී පැසිස් තියෙනවා, ලේන් ඩිපාචර් වෝනින් තියෙනවා, රිවර්ස් කරනකොට සෙන්සර්ස් තියෙනවා, ඔය වගේ සමහරක් ඔප්ෂන්ස් මම ලොකු කරලා කියනවා. හැබැයි මේ වගේ දේවල් ලොකු කරලා කියන්න තරම් දේවල් නෙමෙයි. ලෝකේ අලුතෙන් නිෂ්පාදනය කරන වාහන දිහා බැලුවම මේව බොහොම සාමාන්‍ය ඔප්ෂන්ස්. ඒ කියන්නේ බේසික් දේවල් බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. ඒ වගේම හරි කනගාටුයි මේ වෙනකොට රුපියල් 150කට විතර ගන්න තියෙන සමහරක් වාහනවල තියෙන හොඳම ඔප්ෂන්ස් විදිහට මට ඕගොල්ලන්ට කියන්න වෙන්නේ මේ වාහනේ ෆුල් ඔප්ෂන්. පවර් ස්ටියරින් තියෙනවා, පවර් ෂටර්ස් තියෙනවා, පවර් මිරර්ස් තියෙනවා. පවර් ෂටර්ස්, පවර් මිරර්ස්, පවර් ස්ටියරින් වගේ ඔප්ෂන්ස් 1980 වාව් එක්ස්පීරියන්ස් එකක් වෙන්න පුළුවන්. ඒක වාව් ෆීච එකක් වෙන්න පුළුවන්. 1990 ඉඳලා නිකන් 2024 වෙනකොට අවුරුදු 34ක් ගිහිල්ලත් අපිට වාව් ෆීචර්ස් විදිහට කියන්න තියෙන්නේ පවර් ෂටර්ස්, පවර් මිරර්ස්, පවර් ස්ටියරින් නම් ඒක සෑහෙන ලොකු අර්බුදකාරී තත්ත්වයක්. ඉතින් මේ වාහන පරණ වීමත් එක්කම පැන නගින ඊළඟ ප්‍රශ්නේ තමයි රථවාහන අනතුරු වගේ දේවල් බහුල වෙනවා. ඉතින් ඔකට දකින්න ඇති අර විදේශ රටක බස් රථයක් අනතුරට ලක් වෙලා පුංචි ළමයි ගොඩක් මරණයට පත් වුණා. ඉතින් ඕගොල්ලෝ නිකමට කල්පනා කරලා බලන්න. ඒ කියන්නේ අපිත් ඉස්කෝලේ යනකොට ගියේ ගොඩක් පරණ ස්කූල් වෑන් වල. මේ වගේ වාහනවල පුංචි දරුවන් විශේෂයෙන්ම තාම ජීවිතයේ තමන්ගේ ජීවිත කාලයෙන් පුංචි
කාලයක්වත් ගෙවල නැති මේ අහිංසක ළමයි අම්මල තාත්තල උදේට ලස්සනට අන්දල කවල පොවල මේ ස්කූල් වෑන් වල දාලා යවනවා. ඔගොල්ලෝ නිකමට බලන ලංකාවේ ස්කූල් වෑන් හයස් දුවන ගොඩක් වෙලාවට අවුරුදු 20කට වඩා පරණ H100 වෑන්, ඊළඟට Toyota Shell Model LH30, විශේෂම ගම්මගේ පැතිවල මේ LH30, කියන්නේ 1970 ගණන් වල 80 ගණන් වල මාකට් එකට ආපුවා. ඊළඟට Dolphin ගත්තත් 90 ගණන් වල වාහන, මේ වගේ වාහන, ඊළඟට Nissan Homey වගේ වාහන තමයි ස්කූල් වෑන් හයස් යන්නේ. ඉතින් මේ වගේ වාහනවල ගොඩක් ලොකු ප්‍රශ්න තියෙනවා, විශේෂයෙන්ම ස්ටියරින් පද්ධතියේ සස්පෙන්ෂන් යුනිට් එකට අදාළව, ඒ වගේම බ්‍රේකින් වල විශාල ප්‍රශ්න ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ තාක්ෂණයේ පරණ වීමත් එක්කම ලංකාවේ වාහන අප්ඩේට් නොවීමත් එක්ක දරුවෝ ඔබ අපි හැම දෙනාම බොහොම අවදානම් ගමනක තමයි මේ රෝද හතරක් උඩ යන්නේ. ඉතින් ප්‍රවාහනය කියන්නේ අත්‍යවශ්‍ය දෙයක්. ලංකාවේ පොදු ප්‍රවාහනය තාම දියුණු වෙලත් නැහැ. එතකොට අපිට තියෙන එකම විසඳුම තමයි අපේ කියලා වාහනයක් අරන් අපේ ගමන් බිමන් ටික යන එක. ලංකාවේ තියෙන පරණ Toyota Corolla ටික උනත්, Nissan Sunny ටික උනත්, ඊළඟට IS, ඊළඟට Nissan Sunny, Homey ඔය වගේ වාහන ගොඩක් පාර දුවනවානේ. මේ වාහන අපි යක්කු කියනවා, මේවායින් වේගෙන් යනවා, විශේෂයෙන්ම තරුණ වයසේ ඉන්න ළමයි වාහන enjoy කරන්න ගොඩක් කැමති. එතකොට ඒ හැඟීම් එක්ක අපි මේ වාහන ඒ විදිහට පාවිච්චි කරනවා. ඒ පාවිච්චි කරා වුණත් මේ වගේ තාක්ෂණයේ අල්පැන ගිහිල්ලා තියෙනවා. ඒ වගේම ලංකාවේ මේ වාහන නිවැරදි විදිහට හදන්නේ නැහැ. අපි කිව්වට මේවා සමහරක් වෙලාවට සමහරක් කොටස් අපි දන්නවා ලියවන පට්ටල් තියෙන්නේ. ඒ වගේ තැන්වලට ගිහිල්ලා ඒවායින් කපලා කොටල එක එක ඒවා කරලා සමහරක් දේවල් දානවා. සමහරක් වෙලාවට CV joint repair කරද්දි වෙන්න පුළුවන්. එතනින් එහාට ගියාම steering rack එක repair කරද්දි වෙන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන ඒ නියමිත ප්‍රමිතියෙන් company එකෙන් ඒ part එක මේ වෙනකොට නිෂ්පාදනය කරන එක නවත්තලා තියෙනවා. ඉතින් ඒකට ලංකාවේ අපි අපිට පුළුවන් විදිහට එක එක කෑලි දාලා වාහන පාවිච්චි කරනවා. එතකොට මෙතනදි මතුවෙන ප්‍රධානතම ගැටලුව තමයි ඔගොල්ලෝ නිකමට හිතන්න වාහනයේ ස්ටියරින් පද්ධතිය මේ සුක්කානම හරියට කැපෙනෙක් කොච්චර වැදගත්ද කියලා. මේකෙන් මුළු වාහනයම කන්ට්‍රෝල් එක නැති වෙලා යන්න පුළුවන්. එතකොට ස්ටියරින් පද්ධතියට අදාළ සස්පෙන්ෂන් යුනිට් වලට අදාළ සමහරක් දේවල් සමහරක් වාහනවලට එන්නේ නැහැ. එතකොට අපි අදලා තමයි දාන්නේ. ඉතින් එහෙම වුණාට පස්සේ අනතුරක් සිද්ධ වුණොත් ඒකෙන් වෙන හානිය කියලා නිම කරන්න බෑ. ලංකාවේ මේ වෙනකොට රථවාහන අනතුරු වැඩි වෙලා තියෙනවා. මේ රථවාහන අනතුරු වැඩි වෙන්න ප්‍රධාන හේතුවක් තමයි ප්‍රමිතියෙන් තොර වාහන පාරේ ධාවනය වීම, ආරක්ෂාවේ ප්‍රශ්නය. දැන් ඔය ආරක්ෂාව ගැන අපි කතා කරපු හින්දම ඊළඟට මතුවෙන තවත් ප්‍රශ්නයක් තමයි ඉකනමියකටත් මේක නරක විදියට බලපානවා. ඇයි ආර්ථිකයට මේක නරක විදියට බලපාන්නේ? ආර්ථිකයට මේක නරක විදියට බලපාන ප්‍රධානතම හේතුවක් තමයි ගොඩක් වෙලාවට අපි උඩින් බැලුවම අපිට හිතෙනවා අවුලක් නැහැ, අපි තියෙන වාහන හරි හදාගෙන දුවන්න ඕන එහෙම කියලා. ඒ වුණත් අපි නිකමට හිතමු දැන් ලංකාවේ තියෙන වාහනයක්, ඒ කියන්නේ අවුරුදු 5ක් පැදලා පරණවිච්ච වාහනයක් ආයිත් රිපෙයා කරනවා කියලා. මේ රිපෙයා එකට කොච්චර මුදලක් වැය කරන්න සිද්ධ වේද? එතකොට නැවත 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 හද හද මේ වාහන දුවනවා කියන්නේ ආර්ථිකයටත් ඒක ප්‍රශ්නයක්. එතකොට ලංකාවේ ගොඩක් තියෙන වාහන, ඒ කියන්නේ මේ ලංකාවේ වාහන ආනයනය කරන සිස්ටම් එකත් එක්ක අපි පදින්නේ ගොඩක් පරණ වාහන. ඉතින් ලෝකේ දියුණු රටවල් වල නම් වසර කීපයකට වතාවක් ඒ පරණ වාහන ධාවනය ඉවත් කරලා යම්කිසි හොඳ වාහන තමයි ධාවනය කරන්නේ. ඉතින් මෙතනදී රජයට වගකීමක් තියෙනවා. ඒ කියන්නේ රජයේ කිසිම ක්‍රමවේදයක් නැතුව තමයි මේ වැඩ ක්‍රියාත්මක කරන්නේ. ලංකාවට ආනයනය කරන්න පුළුවන් වසර දෙකක් පරණ වාහන විතරයි. ඒකට හේතුව විදියට රජය කියන්නේ අලුත් වාහන තමයි ගෙන්නන්න ඕන, පරණ වාහන ගෙන්නොත් මේ පාරවල් අකාර්යක්ෂම වෙනවා කියලා. හැබැයි ලංකාවේ තියෙන පරණ වාහන ටික අයින් වෙන්නේ නැහැ නේ මාකට් එකෙන්. මේ වෙනකොට ප්‍රවණතාවක් ඇවිල්ලා තියෙනවා දුවන්නේ නැතුව අයින් කරලා තිබිච්ච පරණ වාහන හදලා ආයි පාරක් විකුණන. දැන් මම උනත් පාවිච්චි කරන්නේ ඇත්තටම මේ වගේ, ඒ කියන්නේ ඒ ලෙවල් එකේ වාහන තමයි අපි ඉතින් අරන් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ ඇත්තටම අයින් කරන්න ඕන වාහන තමයි අපි දැන් හදාගෙන පාවිච්චි කරන්නේ දුවන්නේ. ඉතින් එතකොට මෙහෙම දුවන්න යනකොට අපේ මුදලුත් විනාසයි, රටේ මුදලුත් විනාසයි, ඒ වගේම ජනතාවගේ බදු මුදලුත් විනාශ වෙනවා. ඉතින් මේ හැමදේම නවත්වන නම් අනිවාර්යෙන් අලුත් වාහන ගෙන්නන්න ඕන. ඊළඟට තවත් වැදගත් දෙයක්. දැන් මේ ආර්ථිකමය වශයෙන් පාඩු වෙනවා කියලා කිව්වනේ. මේ ආර්ථිකමය වශයෙන් පාඩු වෙන එක ගැන කතා කරද්දී අපි දන්නවා ගොඩක් වෙලාවට අපිටත් පාඩු වෙනවා, රජයටත් පාඩු වෙනවා. මේ පාඩුව ගැන කතා කරද්දී අපි දන්නවා අලුත් වාහනවල ඉන්ධන කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි. ඒත් පරණ වාහනවල ඒ තරම් ලොකු ඉන්ධන කාර්යක්ෂමතාවයක් නැහැ. ඉතින් ලංකාවේ ගොඩක් තියෙන තාමත් පෙට්‍රල් ඩීසල් වාහනනේ. මේ පෙට්‍රල් ඩීසල් වාහන පරණ වෙන්න මේ වගේ කාර්යක්ෂමතාවය එහෙමත් නැත්නම් එෆිෂන්ට් එක අඩු වෙනවා. මේ එෆිෂන්ට් එක අඩු වෙන එක ගැන ලංකාවේ ගොඩක් අය සැලකිලිමත් වෙන්නේ නැහැ. අපි පොඩ්ඩක් මේක උදාහරණයකින් කල්පනා කරමු. ලංකාවේ පාරවල් වල ගොඩක් ජනප්‍රිය ගොඩක් පාවිච්චි කරන වාහන ගැන කතා කරොත් Toyota Corolla තියෙනවා. Corolla. ඊළඟට Allion තියෙනවා. Premio තියෙනවා.
Toyota cars වල ඒ වගේ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තිබ්බත් සාමාන්‍ය Civic වගේ වාහන වලට එනකොට ඒක ලීටර 8 km 8ක් විතර වෙනවා. Alto වල සාමාන්‍යයෙන් හොඳ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙනවා. ඔය වගේ තමයි අපිට ඉන්ධන කාර්යක්ෂමතාවේ දකින්න පුළුවන්. දැන් මේ වාහන ඔක්කොම ගත්තොත් මේ මම කියපු වාහන මේ සාමාන්‍ය දැන් මේ උඩ කියපු Corolla ටික, Allion ටික, Premio ටික ඔක්කොම Vitz ටික ඔක්කොම මේ වෙනකොට 150න් උඩ. 150කට වඩා වැඩි වාහන තමයි මේ තියෙන්නේ. හැබැයි 150ට වඩා වැඩිපුර දීලා ගත්තොත් මේ කොළඹවට මේ වගේ තෙල් කරන්නේ 10 12ක් විතර. ඉතින් දැන් මෙහෙම ගත්තොත් මේ වාහනවල මේ වගේ කියන්නේ මෙච්චර ගාණක් දීලා මේ වාහනවල ඉන්ධන කාර්යක්ෂමතාවය අඩුයි. එතනින් එහාට ගියාට පස්සේ අපි දන්නවා 2024 මාකට් එකට එන වාහනයක සාමාන්‍යයෙන් අපි ගත්තොත් අලුතෙන් නිෂ්පාදනය කරන SUV එක කියන්නේ කායකට වඩා ගොඩක් කම්ෆර්ටබල් ඉඩකඩ තියෙන SUV එක වුණත් මේ වගේ SUV එක සාමාන්‍යයෙන් ඉන්ධන කාර්යක්ෂමතාවයේ නගරාශිත වුණත් ලීටර 8 කිලෝමීටර 18ක් විතර ගන්න පුළුවන්. අවුට්ස්ටේෂන් නැත්නම් ලීටර 8 කිලෝමීටර සාමාන්‍යයෙන් 30ක් විතර කරනවා. දැන් නිකමට හිතන්න මේ ලක්ෂ 70ක් 80ක් 70ට 80ට නැහැනේ විත්ස ගන්න සාමාන්‍ය 70ට 80ට ගන්න තියෙන්නේ. දැන් ලංකාවේ මිනිස්සෙක් සාමාන්‍යයෙන් අලුත් ප්‍රීමියම් එකක් ගන්නවා නම් ලක්ෂ 150ක් 160ක් ගෙවන්න ඕනේ. CHR එකක් ගන්නවා නම් 2017 විතර ලක්ෂ 170ක් ගෙවන්න ඕනේ. ලක්ෂ 170ක් දීලා ගත්තත් එයාට එන්නේ අඩු ඉන්ධන කාර්යක්ෂමතාවය. හැබැයි 2024 අලුත් වාහනයක් මේ ප්‍රයිස් එකට මේගොල්ලෝ ගන්න පුළුවන් උනොත් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එන්නම්. ජපානේ වාහන මිලේ ලංකාවේ වාහන මිලේ කම්පයර් කරලා ඒක මම ඉක්මනට බලගන්න. එතකොට ඔයගොල්ලන්ට පේනයි මේ ජපානේ අලුත් වාහනයකට වඩා ලංකාවේ මේ තියෙන පරණ වාහන කොච්චර ගාන වැඩිද කියලා. එතකොට මේ මුදල දීලා ලොකු මුදලක් දීලා ගන්න අඩු ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන වාහනයක්. ඉතින් මේ ප්‍රශ්නෙත් එක්ක ලංකාවේ මිනිස්සු ලොකු ගාණක් දීලා වාහන අරන් වාහන පාවිච්චි කරන්න නැතුව කිතර නවත්තලා තියෙනවා. දුවන්න බෑ, දුවා ගන්න බෑ, ඉන්ධන කාර්යක්ෂමතාවයක් නැහැ. ලංකාවේ තෙලුත් ගරන් වැඩිනේ. ඉතින් ඔයගේ ප්‍රශ්න ගොඩක් තියෙන හින්දා මේ වාහන හරියට පාවිච්චි වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් වල ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. ඉතින් ඒකෙන් හින්දා ලංකාවට මේ ඉන්ධන කාර්යක්ෂමතාවයේ වැඩි වාහන ටිකක් ගෙනෙන එක වටිනවා. එතකොට දැනට රජයට කරන්න පුළුවන් හොඳම තීරණයක් තමයි මම දකින වර්තමාන ආණ්ඩුව හොඳ තීරණ ගොඩක් ගන්නවා. කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි ලංකාවට දැනට ගෙන්නන්න දීලා තියෙන මේ වාහනවල අපි දන්නවා අවුරුදු දෙකයි සීමාව දාලා තියෙන. අපි මේ මහා ලොකු දියුණු රටක් නෙමෙයිනේ. ජපානයේ හොඳ ක්වොලිටි වාහන ටිකක් ගෙනලා දෙන්න අපේ අහිංසක කොල්ලොන්ට ගෙල්ලොන්ට සාමාන්‍යයෙන් අවුරුදු 8ක් විතර ওই සීමාව පස්සට දැම්මට මං හිතන්නේ කොයිම වෙලාවකවත් ප්‍රශ්නයක් වෙයි කියලා. මොකද ඉන්දියාවේ තියෙන චීනේ තියෙන ජරා වාහන අපිට ගෙනත් දෙනවට වඩා මේ ටිකක් පරණ ජපන් වාහනයක් වුණත් අපිට ගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් එතනින් එහාට ගියාම මේක තවත් දැන් මේ ප්‍රශ්න ටිකම තවත් කෝණකින් බලපානවා. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ටත් මේ ප්‍රශ්නේ මේ විදිහට තියෙනවා. මම ස්මාර්ට් කොමර්ස් චැනල් එකේ මේක ගැන ටිකක් වැඩිපුර කතා කරන්න. කෙටියෙන් කිව්වොත් මමත් කුඩා පරිමාණ ව්‍යාපාරිකෙක්. එතකොට මට මගේ වැඩ ටික කරගන්න. දැන් මම ප්‍රොඩක්ෂන් කරනවානේ. මේ ප්‍රොඩක්ෂන් යද්දී මම වීඩියෝග්‍රැෆි කරද්දී එක එක දේවල් කරද්දී මට ඩාන්සින් ක්‍රූ අරන් යන්න වෙනවා, රඟපාන කට්ටිය අරන් යන්න වෙනවා, මේ වගේ එක එක කට්ටිය අරන් යන්න වෙනවානේ. ඉතින් මට මගේ කියලා වෑන් එකක් ගන්න පුළුවන් නම් මගේ මේ බිස්නස් වැඩ ටික කරගන්න එක මට ලොකු හයියක්. දැන් ඔය එක්සැම්පල් එකක් විදිහට තන මට හැමතිස්සෙම මෙහෙම යන්න වෙනවා කියන්නේ මට ක්‍රූ එකක් අරන් යන්න වෙනවානේ. එතකොට මගේ ඇතේ මිලියනක් විතර තියෙනවා නම් මට අතින් මිලියනක් දාලා ලක්ෂ 10ක් දාලා තව ලක්ෂ 20ක් විතර ෆිනෑන්ස් කරලා ලක්ෂ 30කට විතර සාමාන්‍යයෙන් ඇවරේජ් වෑන් එකක් ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් අපි තිබුණ වෙන කෙනෙක් ලොරියක් ඕනේ කියලා ඒ වගේ ලොරියක් වෑන් එකක් පිකප් එකක් ඒ ප්‍රයිස් එකට ගන්න පුළුවන් නම් අපිට ඒක අවුට්සෝස් කරන්න නැතුව අපේ වැඩේ කරගන්න පුළුවන්. දැන් සමහරක් වෙලාවට අපි දකිනවා නෑ ඔය වැඩ ඔහොම කරන්න ඕනේ අවුට්සෝස් කරන්න ඕනේ කියලා කියනවා. අපි ජීවත් වෙන්නේ ලංකාවේ. එතකොට අපි අවුට්සෝස් කරනවා කියලා හිතන්නකෝ. දැන් එක්සැම්පල් එකක් විදියට මම වීඩියෝග්‍රැෆි කරන්න යන කෙනෙක්. අපි ලොකේෂන් සිලෙක්ට් කරගෙන ෂූටින් එකට යනවා. මේ ෂූටින් එකට යනකොට මම 8:30ට ඔන් ටයිම් ඉන්න ඕන. මම කලින් ප්ලෑන් කරලා හරි මොනවා හරි කරලා හරි හයර් එකක් දාලා තිනවා මේ වෙලාවට එන්න කියලා. හැබැයි අපි දන්නවා ලංකාවේ හරි වෙලාවට හයර් එක එන්නේ නැහැ. දැන් එතකොට මම ෂූටින් එක පටන් ගන්න තියෙන්නේ 10ට නම් 8:00ට අපේ ගෙදරට එන්න තුව 9 විතර වුණොත් එදා දවසේ මගේ ප්ලෑන් එක සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. ඉතින් එතකොට මේ ව්‍යාපාරිකයන්ට තමන්ගේ කියලා තමන්ට අයිති තියෙන වාහනයක් තමන්ගේ කන්ට්‍රෝල් එකේ තියෙන වාහනයක් තියෙන එක වැදගත්. ඒක ඩිපෙන්ඩ් වෙනවා එක එක්කෙනාගේ අවශ්‍යතාවය මත. ඉතින් ඒකෙන්ද දැන් කොහෙද ලංකාවේ ලොරියක් වෑන් එකක් සාමාන්‍යයෙන් පදින්න පුළුවන් හොඳ මට්ටමක ලක්ෂ 30කට ගන්න තියෙන්නේ. කොයි තැනකවත් වෑන් එකක් ලොරියක් පිකප් එකක් නැහැ. ඩබල් කැබ් එකක් නැහැ ගන්න. ඉතින් ඉතින් නැගිටින සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපිට ගන්න වාහන නැහැ. ඇත්තටම මමත් අරන් තියෙන්නේ මගේ බිස්නස් වැඩ ඔක්කොම කරන්න පරණ කා එකක්. එතකොට හදලා තියෙන වාහනේ හොඳටම
ඒත් ඉතින් හදන්නම කොච්චර මුදලක් වැය කරාද? මුදල විතරක් නෙවෙයි මගේ කාලය, මහන්සිය, ඒක වෙනුවෙන් මම යන්න ඕන දේවල් ටික. ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙන ඉතින්. අඩුම තරමේ මිලියන 5ක් ලක්ෂ 50ක් වියදම් කරලවත් ලංකාවේ ගන්න හොඳ වාහනයක් මේ වෙද්දි නැහැ. ඉතින් තමන්ගේ ජීවිතෙන් වැඩි ප්‍රමාණයක් මේ වාහනයකට වෙන් කරන්න වෙනවා කියන්නේ ඒක හරි කනගාටුදායක සිද්ධියක්. මොකද මේවා පර්ෆෝමන්ස් බේස් වාහනනේ, අපිට ආතල් ගන්නත් බෑ ඒ වගේ. හැබැයි ළමයි ආතල් ගන්න යනවා ඒ වගේ වාහන. ඒකින්ද මේ වගේ ප්‍රශ්න විශාල ප්‍රමාණයක් පැනලා ගිලා තියෙනවා. අනතුරු වැඩි වෙනවා, ආර්ථික මේ වශයෙන් ප්‍රශ්න තියෙනවා. මේ වගේ ප්‍රශ්න ලොකු ප්‍රමාණයක් පැන නැගිලා තියෙනවා. ඉතින් ඒ වගේම අකාර්යක්ෂමත් වෙනවා. ඒ වගේම අන්තිමටම පාරිසරික බලපෑම ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. අපි දන්න එමිෂන් ටෙස්ට් පාස් වෙන්නේ නැහැ. ගොඩක් තැන්වල වාහනවල කීයක් හරි දිය තමයි පාස් කරගන්නේ. ඊළඟට කාබ්ලේට් එක පරණ කාබ් තියෙන වාහන තියෙනවා, මේවායි කාබ් ඇජස් කරනවා. ඊළඟට වෙන වෙන රිපෝර්ට් පෙන්නනවා. ඌ වගේ කරලා අන්නෙසරි දේවල් එක්ක තමයි මේ ලංකාවේ පාරේ වාහන දුවන්නේ. එතනින් එහාට ගියාම ලොකු ෆිනෑස් දාලා ෆිනෑස් ගෙවා ගන්න බැරුව ෆිනෑන්ස් එකෙන් වාහන උස්සගෙන යනවා. ඊට පස්සේ මිනිස්සු අසරණයි. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ වගේ මේ වාහන ආනයන සීමා ලිහිල් කරද්දී එක පාරටම හෝස් ගාලා ලංකාවට අර මම කිව්ව වගේ අඩු ගානට වාහන ගොඩාක් එක පාරට එන්න දෙන්නත් හොඳ නැහැ. එතකොටත් ප්‍රශ්න කීපයක් මතුවෙන්න පුළුවන්. ඇත්තටම දැන් අපි වුණත් මම වුණත් මේ වෙනකොට ලොකු ගාණක් වේදන් කරලා, ඒ කියන්නේ නොවටිනා ගාණකට මගේ කියලා වාහනයක් අරන් තියෙන්නේ. ඒ වුණත් දැන් අඩුවට වාහනේ ආනයන සීමාව ලිහිල් කරලා ලක්ෂ ඒ කියන්නේ අවුරුදු 8ක් විතර පරණ වාහන ගෙන්නන දුන්නොත් ඒක හොඳයි. මම උනත් ඒක ඇක්සෙප්ට් කරනවා. හැබැයි එක පාටට මේක කරන්න හොඳ නැහැ. කරන්න හොඳ නැති හේතුව තමයි මේක වැරදි තේරුම් ගන්න එපා. ෆිනෑස් දාලා වාහන ගත්ත මිනිස්සු ගොඩක් ඉන්නවා. මම නම් ෆිනෑස් දාලා නැහැ. ඒකින්ද මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් ෆිනෑස් දාලා වාහන ගත්ත ගොඩක් අය ඉන්නවා. මට විශේෂයෙන්ම කෝල් කරලත් මේ ප්‍රශ්න ගොඩක් අය අහනවා. ඉතින් එතකොට ඒ වගේ මිනිස්සු දැන් ඔයා හිතන්නකෝ හරි වටිනාකම ලක්ෂ 50ක් වෙන වාහනයක් ලක්ෂ 150ක් දීලා කෙනෙක් ගන්නවා. ලක්ෂ 50යි දාලා තියෙන. ලක්ෂ 100ක් කියලා ෆිනෑස් කරලා තියෙන. එතකොට එක පාට මේ ලක්ෂ 150ට ලංකාවේ මාකට් එකේ තියෙන වාහනේ ලක්ෂ 50ට මාකට් එකට આવොත් අර මනුස්සයාට මොකද වෙන්නේ? එයාට ඒ ෆිනෑන්ස් එකේ වගකීමෙන් අයින්ලා ෆිනෑන්ස් එකට වාහනේ ගෙනෙන්න කියලා ඔහේ බලන් ඉන්න දෙන්නේ විදිහක් නැහැ. එතන ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. මේ ප්‍රශ්න ගැන මම ඉස්සරහට කතා කරන්න කැමතියි. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම කියන්නේ නැහැ වාහන ගෙන්නන්න එපා කියලා. මමත් කැමතියි වාහන ගෙන්නන්න. අපිට පාඩුවක් වුණත් කමක් නැහැ. හොඳ වාහන එනවා නම් අපි ආයෙත් හම්බ කරලා කොහොම හරි මැච් එකක් ගහලා අලුත් වාහනයක් ගන්නම්. ඒක කොයින් වෙලාවකත් රටේ හොඳ වෙනුවෙන් අපි ගත්ත තීරණ, ඒ කියන්නේ නෙගටිව් කරන්න බැක්වර්ඩ් කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. වගකීමක් තියෙන YouTube channel එකක් විදිහට මම අදටත් ඉන්නේ ලංකාවට අලුත් වාහන ඕන කියන මතේ. ඉතින් මේක පරිස්සමින් පිළිවෙලක් ඇතුව කරන්න ඕන. ඒ පිළිවෙලක් ඇතුව කරොත් හැම පාර්ශවයකටම හොඳක් වෙයි, යහපතක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි වැදගත් දෙයක් දැනගන්න ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැති. ඒ වගේම මේ වීඩියෝ එක රජයේ වගකීම් නිලධාරීන්ට පේන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම අපේ සමාජය තුළත් මේ ගැන ලොකු කතිකාවතක් ඇති වෙන්න ඕනේ. ඒකයි මේ වීඩියෝ එක විශේෂයෙන්ම අරන් ආවේ. ඉතින් ඒකින්ද මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, ඔයාගේ රියැක්ට් එක ගොඩක් වටිනවා. මේ වීඩියෝ එක තවත් අයට බලන්න සජෙස්ට් වෙන්න. එහෙනම් අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අදත් අපිත් එක්ක එකතු වුණාට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ ඔයාලගේ වාහනේ නෑ බෑ කරන යුත් එකේ ගරාජ් එක, යුත් ගැරේජ්.